ෆෝන් එකේ ගොඩක් ඇප්ලිකේෂන් වලින් කරගන්න පුළුවන් වැඩ එක වෙබ්සයිට් එකකින් කරගන්න තිබ්බොත් ඒක අපිට ගොඩක් ලොකු වාසියක්. මොකද ෆෝන් එකේ ගොඩක් ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න අපේ ෆෝන් එක ගොඩක් ස්ට්‍රක් වෙනවා. ඉතින් වැඩ 40ක් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ. ගොඩක් වෙලාවට හැමෝම කරන වැඩක් තමයි අපි මොකක් හරි වැඩක් කරගන්න ඕන නම් අපි කෙලින්ම ගිහිල්ලා ඒ වැඩේට අදාළව ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා Play Store එකේ ඒ වැඩේ කරගන්නවා. ඉතින් මේක ගොඩක් කරදරයි මොකද අපේ data ප්‍රමාණයත් ගොඩක් යනවා. ඉතින් ෆෝන් එකේ ඇප්ලිකේෂන් උත් ෆුල් වෙනවා. ඉතින් මේකට සොලියුෂන් එකක් වශයෙන් තමයි මෙන්න මේ වෙබ්සයිට් එක හඳුන්වා දෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකට කිසිම ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරන්න නැතුව ඔයාලගේ තියෙන වීඩියෝ එකක් වගේ එඩිට් කරගන්න තව ගොඩක් වැඩ පුළුවන් මේ හරහා කරගන්න. ඉතින් අපි දැන් ගිහලා බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකට යන්න. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මේ බ්‍රවුසර් එකේ සර්ච් කරන බාර් එකේ මෙන්න මේ විදිහට ගහගන්න. මම මේ සයිට් එකෙන් දාන නම ඔයා මෙන්න මේ සර්ච් බාර් එකේ ඒ විදිහටම ගහගන්න. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේක සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මම මේක ටයිප් කරගන්නවා. මෙන්න මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක සර්ච් කරගන්න. සර්ච් කරගත්තට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට. ඉතින් මේ වෙබ්සයිට් එකට ඔයාලා ගියාට පස්සේ ඔයාලා හොඳට බලා ගන්න පුළුවන් ඔයාලා එදිනෙදා පාවිච්චි කරන ඇප්ලිකේෂන් වලට වගේ අදාළ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ එකක් එඩිට් කරනවා නම් ඒ වගේ දේවල්, ඒ වගේම PDF වලට අදාළ දේවල්, ඔඩියෝ එකක් වගේ එඩිට් කරනවා නම් ඒවට අදාළ දේවල්. ඉතින් ගොඩක් දේවල් ඔයාලට මේ පල්ලෙහාට යන්න බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම මෙතන ඔක්කොම කියලා දෙන්න යන්නේ නැහැ. ඔයා අනිවාර්යෙන් try කරලා බලන්න මේ ඔක්කොම. ඉතින් මම දැනට එකක් ඔයාලට පෙන්නන්නම් මෙතනින්. ඉතින් මෙතනදී මම මේ crop කියන icon එකට එකපාරක් ක්ලික් කරගන්නවා. මෙතනින් මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ වීඩියෝ එකක් crop කරන විදිය මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනට අප්ලෝඩ් කරගන්න ඔයාලට අදාළ වීඩියෝ එක. ඉතින් ඒක කරගන්න ලේසි. මෙන්න මේ උඩ එක ක්ලික් කරන් තියෙන. ඊට පස්සේ ඔයාලට පුළුවන් permission දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන ෆෝන් එකේ ෆයිල් වලින් අදාළ වීඩියෝ එකක් තෝරන්න. ඉතින් මම දැනට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තෝරනවා. ඉතින් මෙතනදී මම මේ වීඩියෝ එක තෝරලා ඔයාලට පෙන්නන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක මෙතනට අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වුණාට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අපිට අදාළ විදිහට crop කරගන්න පුළුවන් මේක. ඉතින් මම දැනට මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් crop කරලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් ඔයාලට කැමති විදිහට මේක crop කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට option ගොඩක් තියෙනවා මෙතන. ඉතින් මේවා ටෙස්ට් කරලා ඔයාලට මේක කැමති විදිහට crop කරගන්න පුළුවන්. ඉතින් crop කරගත්ත වීඩියෝ එක ඔයාලට පුළුවන් මේ පල්ලා save button එක ඔබලා export කරගන්න. ඉතින් export වුණාට පස්සේ ඔයගලන් ෆෝන් එකට මේක ඔටෝම save වෙනවා. ගොඩක් වෙලාවට මේක export වෙන්නේ ඔයාගේ වීඩියෝ එකේ size එක අනුව. ඉතින් ඔයාලා වීඩියෝ එකේ size එක වැඩි නම් මේක ටිකක් ගොඩක් වෙලා යනවා export වෙන්න. ඉතින් මම දැන් මේක export වෙනකන් ඉන්නේ නැතුව ඔයගලන්ගේ අනිත් step වලට ගිහලා පෙන්නන්න. ඊළඟට මම ඔයගලන්ට මේ trim වීඩියෝ කෙන එකට ගිහලා පෙන්නන්න. මේකෙදි වෙන්නේ අපිට පුළුවන් අපේ වීඩියෝ එක කපා ගන්න. ඉතින් ඔයා කැමති තැනකින් ඔයාලට වීඩියෝ එක කපා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එඩිටිං ඇප්ලිකේෂන් එකම කරන දේවල් ඔක්කොම මේ වෙබ්සයිට් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක crop කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට කැමති ප්‍රමාණයට වීඩියෝ එක crop කරගන්න පුළුවන්. crop කරගෙන ඔයාලට පුළුවන් මේක export කරගන්න. ඉතින් මේකත් ඒ විදිහමයි ඔයාලට පුළුවන් මෙතන කැමති option වගේ දීලා ඔයාගේ වීඩියෝ crop කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් වීඩියෝ එක export කරගන්න. ඉතින් මෙතනදී export වෙලා ඉවරන ගමන් ඔයාගේ ෆෝන් එකට ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේ දේවල් තමයි ඉතින් ගොඩක් තව මේ වගේ ඔප්ෂන් තියෙනවා. මේවා try කරලා බලන්න. try කරලා බලලා අනිත් අයටත් වැදගත් වෙන දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මොකද ෆෝන් එකේ ඇප්ලිකේෂන් පුරවන් ඉන්නවට වඩා මේ වගේ වෙබ්සයිට් එකකින් ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඒක අපේ ෆෝන් එකට ගොඩක් ලොකු වාසියක්. ඉතින් අද වීඩියෝ ගැන හිතන අදහසත් ඔයාලට පුළුවන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක සම්බන්ධව ඒකත් ඔයාලට පල්ලෙන් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මට ඩිරෙක්ට් මෙසේජ් එවන්න පුළුවන් Instagram එක හරහා. ඉතින් මේ channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් දැන්ම බලලා තියෙන ඔත පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්. අපිට ශ්‍රී ලංකා